වාස්තු විද්‍යාව කියන්නේ මොකක්ද? වාස්තු විද්‍යාව කියන්නේ නිවසක්, ව්‍යාපාර ස්ථානයක්, එහෙම නැත්නම් වෙනත් ගෘහ භූමි ව්‍යුහයක ශක්ති ප්‍රවාහය නිවැරදිව සැලසුම් කරන විද්‍යාව. එය පුරාණ දැනුම් සම්භාරයක් සමග භූමිය, දිශාව, පරිසරය සහ ස්වාභාවික ශක්තීන් සැලකිල්ලට ගනී. වාස්තු කියන්නේ කාර්මික හෝ ආගමික චින්තනයක් නම් නොවේ. ශාස්ත්‍රානුකූල ප්‍රැක්ටිකල් එනර්ජි ඇලයින්මන්ට් එකක්. වතුර, ගින්දර, අවකාශය සහ භූමිය වැනි විෂයන් සොයා බලා සහයෝගී ශක්ති ප්‍රවාහයක් නිර්මාණය කරන්නයි වාස්තු දෙසා කරන්නේ. සරලව කියනවා නම් ඔබගේ ගෙදර, ව්‍යාපාර ස්ථානය, භූමිය සහ ජීවන ශක්ති සම්බන්ධ කරගෙන සෞභාග්‍ය, සෞඛ්‍ය, සම්පත්, සන්සුන් සහ ජීවිතයේ සුබ ප්‍රතිඵල ළඟා කරගන්න වාස්තුව උපකාර කරන විද්‍යාවක්.